everyone. දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මෙන්න මේ වාගේ වාක්‍ය. මම මහන්සි වෙලා වැඩ කරනවා මුළු දවස පුරාම හැමදාම. අපි ෆෝන් එක පාවිච්චි කරනවා මුළු දවස පුරා හැමදාම. මුළු දවස පුරා හැමදාම මෙන්න මේ අදහස ප්‍රකාශ කරන්නේ කොහොමද කියලායි අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ. මම මහන්සි වෙලා වැඩ කරනවා මුළු දවස පුරා හැමදාම. I work hard all day long every day. All day long මුළු දවස පුරාම every day හැමදාම. මුළු දවස පුරාම හැමදාම. All day long every day. I work hard all day long every day. මම මගේ ෆෝන් එක පාවිච්චි කරනවා මුළු දවස පුරා හැමදාම. I use my phone all day long every day. I use my phone all day long every day. මම මගේ අධ්‍යාපන කටයුතු කරනවා මුළු දවස පුරා හැමදාම. I do my studies all day long every day. I do my studies all day long every day. මගේ දෙමාපියෝ මහන්සි වෙලා වැඩ කරනවා මුළු දවස පුරා හැමදාම. My parents work hard all day long every day. අර පිස්සු මිනිස්සයා නගරේ ඇවිදිනවා මුළු දවස පුරා හැමදාම. උම්මත්තකයට අපි කියනවා ඉංග්‍රීසියෙන් lunatic කියලා. That lunatic wanders මේ වචනේ උච්චාරණය කළ යුත්තේ wanders කියලා. ඒ අකුර යෙදුවට අපි මේක උච්චාරණය කරන්නේ wander කියලා. Wander means go place to place with no plans. සැලසුමක් නැතුව එහෙම ඇවිදිනවා. ඉබාගාත යනවා, කරක් ගහනවා, සැරිසරනවා. ඒ වචනයයි wander කියලා කියන්නේ. ඒ උම්මත්තකයා සැරිසරනවා in the town නගරේ all day long දවස පුරාම every day හැමදාම. That lunatic wanders in the town all day long every day. මට පන්ති තියෙනවා මුළු දවස පුරා හැමදාම. I have classes all day long every day. I have classes all day long every day. මට වැඩ කරන්න තියෙනවා මුළු දවස පුරා හැමදාම. අපිට මේක දෙආකාරයකට ප්‍රකාශ කරන්න පුළුවන්. I have to work or else you can say I've got to work. I have got to work. In short we say I've got to work all day long every day. මට වැඩ කරන්න තියෙනවා මුළු දවස පුරා හැමදාම. I have to work or else you can say I've got to work all day long every day. I've got to work all day long every day. ඉතින් දැන් ඔයාලට මේ වාක්‍ය රටාව ඉතාම හොඳින් තේරෙන්න ඇති. මුළු දවස පුරා හැමදාම all day long every day. ඔයාගේ කතා බහ ලස්සන කරගන්නට වඩාත් අර්ථාන්විත කර ගැනීම සඳහා මින් ඉදිරියට එදිනෙදා කතා බහේදී ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගම චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.